සිම් එක පාවිච්චි කරන අයට normally GB data 10ක් කොහොමද ලබා ගන්න කියන එක ගැන. මේක ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේක limited top එකක්. මේක සමහර කට්ටියට හම්බ වෙන්නත් පුළුවන්, හම්බ නොවෙන්නත් පුළුවන්. කොහොමද try කරලා බලන්න එක හොඳ නිසා තමයි මේ වීඩියෝ එක මම අරගෙන ආවේ. මේකත් අපිට කරන්න තියෙන්නේ කෝඩ් එකක් type කිරීම පමණයි. මේකත් අපිට කරන්න තියෙන්නේ 770 කියන නම්බරයට free data කියන කෝඩ් එක SMS එකක් වශයෙන් ලබා දීම පමණයි. මේකදී අපිට free data කියන කෝඩ් එක ඔක්කොම කරු කැපිටල් කරලා ස්පේස් තියන්න නැතුව තමයි message එක දාන්න තියෙන්නේ. දැන් මම free data කියන කෝඩ් එක 770 කියන නම්බරයට SMS එකක් වශයෙන් යොමු කරනවා. මේකද අපිට ටික වෙලාවක් යනවා මේ ඔෆර් එක අපිට වැලිඩ්ද නැද්ද කියන එක. එහෙනම් අපිට හරියටම response එකක් ලබා ගන්න. දැන් වැටලා තියෙනවා මගේ ඉල්ලීම process එක යටතේ තියෙනවා කියලා. මේ process එක වුණාට පස්සේ 770 කියන නම්බරයට ආයි message එකක් එනවා. ඒකෙදී අපිට පෙන්නනවා මට MB 10240ක් ලැබිලා කියලා. මේක දවස් 14 කාලයක් පාවිච්චි කරන්නත් පුළුවන්. අන්තකාර data card වලට එන වියදමත් සමග මේ වගේ free හම්බෙන එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ නිසා ගොඩක් try කරලා බලන්න එක හොඳයි. එහෙනම් අතර මේ වීඩියෝ මෙතනින් අවසන්. අලුත් වීඩියෝ අලුත් දවසක හම්බෙමු.